හායි, අද මං ඕගොල්ලන්ට කියන්න යන්නේ කොහොමද නියුට්‍රි ෂේක් එකක් හදාගන්නේ කියලා. වට්ටක්ක ඇට පිටි, අමුක්කරා සහ චොක්ලට් අඩංගු නියුට්‍රි ෂේක් ශරීර ශක්තිය වඩවන පෝෂණීය පානයකි. කෝප්පය අරගෙන නියුට්‍රි ෂේක් එකෙන් හැඳි දෙකක් දාගන්න. ඊට පස්සේ ඒකට හොඳින් නටවාගත් වතුර වත් කරන්න. දැන් හොඳට කැට දිය වනතුරු හැඳි ගා ගන්න. මෙයින් ශරීර ශක්තිය වර්ධනය කරයි, හෘද වස්තුව නිරෝගීව පවත්වා ගැනීමට උපකාරී වෙයි. මතක ශක්තිය වර්ධනය කරයි, සුවදායී නින්දක් ලබා දෙයි. පැහැපත් දිදුලන සමක් සහ කෙස් කළඹක් ලබා දෙයි. හෘද වස්තුව නිරෝගීව පවත්වා ගැනීමට උපකාරී වෙයි. මෙය ඔබත් අදම ඇනවුම් කරන්න.